with you, baby, you right. You are not for me, goodbye. You ain't shit to me, shit to me. You ain't shit to me, shit to me. You denied everything. යාළුවනේ මම අද ඔයගොල්ලන්ට ගෙනත් තියෙන්නේ අපේ බබාලා පවුලේ කට්ටිය හැමෝම එකතු වෙලා සීෆුඩ් මික්ස් රයිස් එකක් හෙදුවා. ඒ ගැන අපි හදන විදිය ගැන පුංචි බ්ලොග් එකක් විදියට ගෙනත් තියෙන්නේ. අපේ ලොකු බබාගේ ආසාවට තමයි වැඩිපුරම කරේ. එයාට ගොඩාක් ජාති දාලා හදන්න ආසයි. රයිස් එකක් හදලා දෙන්න මමත් උදව් කරන්නම් කියාගෙන ආවට එයා වැඩිපුරම කාපු එක තමයි කරේ. මේ දෙක නේද චිකන් පීස් ඔක්කොම ලියාගෙන ඔක්කොම එයා වැඩිපුරම කනවා. ඉස්සොත් කපලා දුන්න කටින් බෝඩ් එකේ ඒ උනාට කාපු එක තමයි වැඩිපුරම කරේ. අපි මේ රයිස් එකට සයිඩ් ඩිෂ් එකක් විදියට කරේ vegetables මයොනයිස් දාලා සලාඩ් එකකුයි ස්පයිසි ඉස්සෝ කරි එකකුත් හැදුවා. ඒ උනාට සලාඩ් එකයි ඉස්සෝ කරි එකත් හදන විදිහ මම ගෙනල්ලා නැහැ. ඔයගොල්ලන්ට ඕන නම් ඒක කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මම වෙනම ඔයගොල්ලන්ට අප්ලෝඩ් කරන්නම්. මම මේ සීෆුඩ් මික්ස් රයිස් එක හදන විදිය විතරයි වීඩියෝ කරගත්තේ. ඔයගොල්ලන්ට මේ ඉස්සෝ කරි එක හදන විදිය මයොනිස් දාපු හදපු වෙජිටබල් සලාඩ් එකේ රෙසිපියත් ඕනි නම් ඔයගොල්ලන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. එතකොට මම මේ වීඩියෝ විදියට අප්ලෝඩ් කරන්නම්. මේ රයිස් එකට අවශ්‍ය වෙන එළවලු ටික කපාගෙන ලේස්ති කරගත්තා. මේකට මස් මාළු විදියට ගත්තේ ඉස්සෝ දෙල්ලෝ චිකනුයි මාළුයි විතරයි. ඊට පස්සේ අපි තාච්චියක් රත් කරලා තියලා ඒකට ඉඟුරු සුදු ලුණු දාගත්තා. අපි හැමෝම උදව් කරලා දුන්නට වැඩිපුරම මේ බත් එක හැදුවේ අපේ හස්බන්ඩ්ගේ අම්මා. එයා බත් කඩයක් දාගෙන තියෙනවා. මේ බත් කඩේ තියෙන්නේ නම් ගන්දර මාතර හරිය. හැමෝම වගේ ඒ පැත්තේ හැමෝම වගේ මේක දන්නවා. ෆේමස් තැනක්. රස කෑම හදන තැනක්. ඒ කියන්නේ හාබර් හිටන් ලොකු ඕඩර් එන තැනක්. ඔයගොල්ලන්ට රස කෑම හදලා ඕනේ නම් මේ බත් කඩේට ඇවිල්ලා ගන්න පුළුවන්. මම කතාවෙන් කතාව රයිස් එක ගැන කිව්වෙත් නැහැ. ඊට පස්සේ දැන් අපි බලමු රයිස් එක හදන විදිහ. බත් පොඩි කරගත්තු බත් ටික ඒකට අපි වෙනම පොඩි කරලා තියාගත්තා. අපේ හස්බන්ඩ්ගේ අම්මා හදන විදිහ තමයි පෙන්වන්න තමයි මම වීඩියෝ කරගත්තේ. දැන් ඊට පස්සේ ඒකට අපේ ලොකු බබත් ඇවිල්ලා එයත් කූරු ගහනවා. මේකට දෙම්මේ බිත්තර කඩලා දැම්මා. ඊට පස්සේ මස් මාළු ඒ ඔක්කොම දෙල්ලෝ එක්කම දාලා හොඳට හැඳි ගන්නවා. ඒකට ගම්මිරිසුයි සෝයා සෝසුයි ලුණුයි දාලා කලවම් කරනවා. ඊට පස්සේ තමයි අන්තිමට බත් ටික දාලා හොඳටම ගින්දර වැඩි කරලා හොඳට හැඳි ගාලා කලවම් කර ඉන්න ඕන. ඊට පස්සේ අපේ හස්බන්ඩ්ගේ අම්මා ඒකට විශේෂ දෙයක් දෙන්නා. ඒක තමයි තල තෙල් බින්දු 2-3ක් දාගත්තා. ඒක දෙමුතින් රස චුට්ටක් වැඩි වෙනවලු. ඒක එයාගේ ට්‍රික්ස් එකක්. ඉතින් ඔන්න මෙහෙම තමයි අපේ ලොකු බබාගේ ආසාවට හදපු රයිස් එක හදලා ඉවර කරගත්තේ. ඔයගොල්ලත් මේ වගේ තල තෙල් දාලා try කරලා බලන්න. එහෙනම් මම මෙතනින් නවත්තනවා. හැමෝටම බොහොම ස්තුතියි.